මම හිතනවා මාක්ට නොතේරුණු නැත්නම් අවධානය යොමු නොකළ ස්ථානයක්. මුත් පුරවැසියා ඔබට බය වෙනවා නම් ඒ තමයි වඩාත්ම හොඳ. ඔය හෙස්බොල්ලා, හූති, ඊළඟට බහරේන් වලින් ජනතාව ඒ ඔක්කොම දැන් ඉන්දියාවේ තියෙන වශයෙන් මුස්ලිම්සරු ඒගොල්ලන්ගේ ඔක්කොම ආධ්‍යාත්මික රාජධානි. දැන් ලෝක ප්‍රජාවේ මේ නිහඬතාවය තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ පරාජය කියලා මම පිළිගන්නවා. ඒකෝට චීනය ඇතුළේ නායකත්වයත් මේ පිළිබඳ එක වතාවට මේකට ඇතුල් නොවි බය හිතනවා ඇති ඒගොල්ලන්. freeeye.lk අයිබෝන් මේ දවස්වල ලෝකෙම අවධානය යොමු වෙලා තියෙන්නේ ඇමරිකා, ඊශ්‍රායල්, ඉරාන යුද්ධය පිළිබඳව. මේක ලෝකෙටම බලපාන ප්‍රශ්නයක්. මේ යුද්ධය ශ්‍රී ලංකාවට මොන වගේ බලපෑමක් ඇති කරයිද? ඒ බලපෑම අපිට කළමනාකරණය කරගන්න පුළුවන්. මේ ගැන සාකච්ඡා කරන්න සුදුසුම පුද්ගලයෙකුට අද අපි ආරාධනා කරා. ඔහු හිටපු ආණ්ඩුකාරවරයෙක්, හිටපු උසස් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යවරයා, ඒ වගේම මේ දේශපාලන සම්බන්ධයෙන්, ජාත්‍යන්තර දේශපාලන සම්බන්ධයෙන් ඉතාමත් පැහැදිලි කියවීමක් තියෙන ආචාර්යවරයෙක්. මම ඉතාමත් ගෞරවයෙන් පිළිගන්නවා ආචාර්ය සුරේන් රාගවන්න. අයිබෝන් නහිල බොහොම ස්තුතියි වත් එක අපව සාකච්ඡා කිරීම මට සතුටක් යම් විදියකට මේ ජාත්‍යන්තරව ගොඩනැගී තිබෙන මේ යුද්ධමය තත්ත්වය පිළිබඳව සහ ශ්‍රී ලංකාව කිසි ආකාරයෙන් මේකේ බලපෑම අඩු කරගන්න පුළුවන් කියන එක පිළිබඳව සාකච්ඡා කරන්නට ලැබීම සතුටක්. ඔබතුමා කාලයකට පස්සේ තමයි හම්බෙන්නේ. ඔව්. ඔය කාලේ අපි අවස්ථා ගන්නවා වගේ දේශපාලන තත්ත්වයන් පිළිබඳව සාකච්ඡා කරා. ආචාර්යතුමා අපි කියන්නේ මේ වෙනකොට මේ දැන් යුද්ධයත් එක්ක මේ යුද්ධය ඇතිවීමට හේතු ඇමරිකාව, ඊශ්‍රායලය පාර්ශවයෙන් කියන හේතුව. මේකද සැබෑ හේතුව මේ යුද්ධය ඇතිවෙන්නේ. පළවෙනි ප්‍රශ්නේම අහන්න ඉතාමත්ම තාර්කික සහ ව්‍යුහාත්මක ප්‍රශ්නයක්. දැන් ඉරානය සම්බන්ධයෙන් බටහිර ලෝකයට ගැටලුවක් තිබුණා ඉරානයේ විප්ලවයේ ඔය කියන ආගමික විප්ලවයෙන් පස්සේ. මම හිතනවා මාක් මේට නොතේරුණු නැත්නම් අවධානය යොමු නොකළ ස්ථානයක්. එයා නිතරම කිව්වේ ආගම ඇවිල්ලා පුරවැසියාව මේ වල්මත් කරන අබින් බීලා වල්මත් කරන ඉන්නවයි කියලා එක. නමුත් අද 79 දී අපි දැක්කා ආගමක් විසින් මෙහෙවපු සම්පූර්ණ විප්ලවයක් තත්ත්වයට පත් වී. මොකද ඒක ආගමික විප්ලවයක්. එදා සිට මේ කුමේනී රාජධානිය නැත්නම් කුමේනී මූලධර්මය තිබුණේ බටහිර විරෝධී ආකල්පයක් තුළ. ඊට කලින් ඉරානයේ අපි දන්නා අවුරුදු 4000ක විතර ඉතිහාසයක් තිබෙන පර්සියානු රට. ඒ මොහොත වෙනකොටත් ඒ අය 79 70 ගණන් වල ඒ අය තවමත් හිටියේ ඉතාමත්ම ප්‍රජාතන්ත්‍රවාදී විදිහට. මේ පත් කරපු පාලකයාගේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනය පිළිබඳව ගැටලු තිබුණා. ඒ නිසා මිනිසුන් අතරේ ඉරාන ජාතිකයන් අතරේ විරසක තිබුණා. ඔවුන් මේ තරම් ආගමික මේ මුල් ධර්මයකට යට වෙයි කියන එක කවුරුත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඒක සිදු වුණා. මොකද ඊට කලින් ඉරානීය භාෂාව පර්සියානු භාෂාව. ඊට කලින් ඉරානය තමයි වැඩියෙන්ම යුදෙව් ඊශ්‍රායලයට අමතරව වැඩියෙන්ම යුදෙව් අය ජීවත් වුණේ මැද පෙරදිග ඉරානයේ. ඉරානයේ ආගම මූලික ආගම වලට ප්‍රොටෙස්ටන්ට් කියන ආගම. ඒගොල්ලෝ ගින්දරට වඳින්නේ. පස්සේ තමයි ඒගොල්ලෝ මේ මුස්ලිම් ආගමකට බස්සපත් වෙලා. ඒක නිසා ඒගොල්ලෝ අරාබිත් නෙවෙයි. මේ කාරණා නිසා ඒගොල්ලන්ට සිදු වුණා ඒගොල්ලෝ යමෝ විදිහක දූපතක දේශපාලන මතවාදී ආගමික මතවාදී දූපතකට හිර වුණා වගේ වුණා. ඉතින් අයතුල්ලා දිගටම එවැනි වූ මුල්ධර්මවාදී පාලනයක් ගෙනිච්චට පස්සේ බටහිර ලෝකයේත් එක්ක තිබුණු ගනුදෙනුව තවත් තීව්‍ර වුණා. ඒ අය මැද පෙරදිග පළමුවෙනි නාශික බෝම්බය නිෂ්පාදනය කරන්නට ලැහැස්ති වෙන රට බවට පත් වීමයි කියලා ප්‍රකාශ කිරීම සහ ඔප්පු වීම. ඒතර ඇමරිකාව සහ අපේ G7 කියන රටවල් ඇතුළු මේකට විරුද්ධව සම්බාධක ගෙනත් තිබුණා දැන් අවුරුදු 30කට කලින්. ඒක දිගටම තිබුණු සම්බාධකයක්. නමුත් යම් මොහොතයකට ඉරානයේ තෙල් ආර්ථිකයක් තිබෙන නිසා සම්බාධකයට පිටුපාලා හරි නැත්නම් සම්බාධකයේ පසුදොරෙන් ඔවුන් තමන්ගේ ආර්ථිකය ගොඩනගා ගන්නට පුළුවන්. Dream of Arts Campus. Dreams into reality. Visual arts, media, voice performing, music creation, music and dancing, modeling, fashion designing.
WhatsApp now on 071 376 0000. දැන් ලෝක ඉතිහාසයේ මෑත ඉතිහාසයේදී සිදුවෙච්ච කටයුතු වලින් බලද්දී ට්‍රම්ප්ගේ නැවත ගමන එක්තරා සුවිශේෂ දේශපාලන සටහනක්. මම දෙයක් ට්‍රම්ප් මම හිතන්නේ 15 වෙනි සියවසේ ලියවුණු 15 වෙනි අග හරිය 16 හරිය ලියවුණු දේශපාලන දර්ශන පොතක් තියෙනවා The Prince කියලා. එයින් එය ලියවුණේ නිකොලා මිකවැලි කියන ඉතාලියානු ජාතිකයා. ඔහුගේ රජතුමාට ෆ්ලොරන්ස් නගරයේ හිටපු කෙනාට එයා ලියලා යවුවා මේ රචනාව. ඔහු කිව්වේ ආදරය හොඳය. ගෞරවය ඊට වඩා හොඳය. නමුත් පුරවැසියා ඔබට බය වෙනවා නම් එය තමයි වඩාත්ම හොඳ. Fear is the best way. Love is good. Respect is better. But fear is the best way of forming. රාජ්‍යයක් පාලනය කරන්න, රටක් පාලනය කරන්න, ජාත්‍යන්තර පාලනය කරන්න අනිකාව බිය ගැන්වීම තමයි වඩාත්ම හොඳ කියලා තමයි. නමුත් ඒකට කවුන්ටර් තීසිසයක් ලිව්වා ඇන්ටෝනියෝ ග්‍රැම්ෂි පස්සේ The New Prince කියලා. නමුත් ඒක දේශපාලන විද්‍යාව පිළිබඳව. මම හිතන්නේ ට්‍රම්ප්ගේ මූල ධර්මය ඒකයි. මුළු ලෝකෙම බය කරගෙන හිටියොත් ඒ තුල එයාට ගෞරවයක් ලැබෙයි කියලා. ඒක නිසා තමයි එයා ආපු දවස්වලම පළවෙනිම කලේ කැනඩාවට තර්ජනය කරලා කැනඩාවේ ඒගොල්ලන්ගේ 53 වෙනි 52 වෙනි මේ ප්‍රාන්තයේ හැටියට නම් කරන්න ඕනේ කියලා කියපුවා. මේ ස්වාධීන රටක් අවුරුදු 200ක් තිස්සේ ස්වාධීන තිබු රටක්. ඊළඟට එයා කරපු වැඩේ එයා කිව්වා ගාසා තීරය සම්පූර්ණ මිලදී අරගෙන මේ සංචාරක කටයුතු සඳහා යෝජනා දියුණු කරනවා කියලා. ඒතර අහුවා එහි ඉන්න පලස්තීනන්ට මොකද වෙන්නේ? ඒගොල්ලන් මම තවකට දාන්නම් කියලා එයා කිව්වා. ඊළඟට එයාට ඕන කරලා තිබුණා ග්‍රීන්ලන්තය මිලදී ගන්න. හරි. ඒතර මේ ක්‍රමවේදය තුළින් ඔහුගේ දේශපාලන මං කතා විදිහකට මට හිතෙන්නේ චණ්ඩිකම ප්‍රචණ්ඩත්වය උච්චතම අවස්ථාවකට ආව ළඟදී ඔහු තවත් ස්වාධීන රටකට තමන්ගේ හමුදාව යවලා ඒ රටේ තෝරාපත් වුණු නායකයා ඔහුට මොනතරම් දෝෂ චෝදනා තිබුණත් මදුරෝ ජනාධිපතිවරයාව වෙනිසුලා වලින් පැහැරගෙන ඇවිල්ලා ඇමරිකාවේ සිරාල අඩස්සියට තැබී. ඊට පස්සේ මාසයකට පස්සේ මේ සිද්ධිය සිදු වෙනවා. ඉරානයේ දැන් ඉරානයේ තිබෙන ආගම ෂියා ඉස්ලාම්වාදය. ඉස්ලාමයේ තිබෙනවා මූලික කොටස් මූලික කුලක තුනක්. ෂියා, සුන්නි, සූෆි. එයින් තවත් කොටස් බෙදී ගිහින් තිබෙනවා. නමුත් මේ ප්‍රධාන කොටස් තුනේ මේ බුද්ධිමය අංශය හැටියට සාමාන්‍යයෙන් මේ සැලකෙන්නේ මේ ෂියා ආගම. දැන් ඉරානය තමයි ෂියා ආගමේ ප්‍රධාන. දැන් සෞදි අරාබියේ මක්කම තියෙනවා වගේ ඒ සුන්නි අයට ඉරානය තමයි ෂියාවරුන්ගේ මූලස්ථානය. ඔය හෙස්බොල්ලා, හූති, ඊළඟට බහරේන් වලින් ජනතාව ඒ ඔක්කොම දැන් ඉන්දියාවේ තියෙනවා ෂියා මුස්ලිම්සරු. ඒගොල්ලන්ගේ ඔක්කොම ආධ්‍යාත්මික රාජධානිය. ඒ නිසා අයතොල්ලා කොමේනි ඉබේම ඒගොල්ලන්ගේ පාප් වහන්සේ. ඒගොල්ලන්ගේ මහානායක. වගේ පත්වෙච්ච කෙනෙක්. දැන් එයාව ඝාතනය වීම උතරා විදිහක මේ යුද්ධමය පරාජයක් විතරක් නෙමෙයි ආධ්‍යාත්මිකව ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේම අපි කියනවා එක්සිස්ටෙන්ෂනල් ඉෂුස් කියලා. Tamanගේ පැවැත්ම පිළිබඳව මේ ප්‍රශ්න මතුවෙන කාරණයක්. ඒක විතරක් නෙමෙයි ඔහුගේ බිරිඳ, ඔහුගේ දුවගේ ස්වාමියා සහ මොනුබුරා. ඊළඟට ආරක්ෂක ඇමති, ඉරානයේ විප්ලවීය හමුදාවේ ප්‍රධානියා සහ ඔත්තු සේවයේ ප්‍රධානියා. කියන මේ ඉරානයේ තිබිය හැකි ආධ්‍යාත්මික මිලිටරිමය දේශපාලන ඒ කණ්ඩායමේ 23 දෙනෙක්ව එක රැයෙන් ඝාතනය කිරීම උතරා විදිහක හෙදවාචකයක් ඒ අයට. ඇමරිකාව මේ සම්බන්ධයෙන් කියා සිටියේ අපි නැවතත් එයාට මේ පණිවිඩය යවුවා. කිව්වා මේ නාස්ටිකාවේ මේ ව්‍යාපෘතිය නවත්තන්නයි කියලා. නමුත් ඒගොල්ලෝ නැවතුනේ. නමුත් මෙතන පරස්පරයක් තියෙනවා. මේ පරස්පරය නම් දැන් 2025 ඇමරිකාව පහර දුන්නා ඉරානයට. අපි කියන්නේ ඒක දවස් 12ක යුද්ධය කියලා. ඒ පහර දීම සිදු වුණේ ජූනි මාසේ. ජූනි මාසේ පහර දීලා ඉවර වෙලා ඇමරිකානු ජනාධිපතිවරයාම කිව්වා දැන් අපි ඒගොල්ලන්ව මේ තව දුරටත් නාස්ටිකාවේ නිෂ්පාදනය කරන්න බැරි තරමට අපි ඒගොල්ලන්ව කුඩුපට්ටම් කර තිබෙනවා කියලා ඔහු ප්‍රකාශ කළා. එසේ කළා නම් ඒක ඇත්ත නම්
මේක ඇත්ත වෙන දෙයක් නෑ. නැවත කියන්න බෑ අපිට ඒගොල්ලෝ මේ ගාව තියෙනවා නාස්තිකාවි ඒ නිසා අපි ආක්‍රමණය කරනවා කියලා. අපි දන්නවා ඇමරිකාව බුෂ් පාලනය යටතේ ඔය වගේම මහා පස්සේ ඒගොල්ලෝ පිළිගත්ත එක බොරුවක් කියලා. මහා මේ ප්‍රතිරූපයක් නගින්න තමයි ඉරාකයට ඇතුළු වුණේ. එයින් සිදු වුණු මහා හානිය. 5000ක් පමණ වෙන ඇමරිකානු සොල්දාදුවන් ට්‍රිලියන 4.5ක් ඩොලර් ට්‍රිලියන 4.5ක පාඩුව සහ ඉරාක ජාතිකයන් මිලියනයක් විතර ඝාතනය ඉරාකය කියන යුප්‍රටිස් ටයිග්‍රීස් ශිෂ්ටාචාරය හැදුණු ඒ මේ බිමේ තිබුණු ඓතිහාසික වස්තුන් ඇතිවීම සහ විනාශය. නිසා දැන් අපිට තිබෙන එක විකල්පයක් තමයි මේ පසුබිම යටතේ ලෝක ප්‍රජාව කොමක්ද කරන්නේ. ඒ කියන්නේ දිගම යුද්ධය බවට පත් වෙනවා මේ ඉරානෙත් එක්ක ඇමරිකාව පැටලුණු 70 ගණන් වලට පස්සේ. දැන් ලෝක ප්‍රජාවේ මේ නිහඬතාවය තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ පරාජය කියලා මම පිළිගන්නේ. අපි එක්ක ජාතීන්ගේ සමළුව තියෙනවා. ඊළඟට G7 රටවල් තියෙනවා, G21 රටවල් තියෙනවා. ඊළඟට ඉන්දියාව වගේ ලෝකේ විශාලතම ප්‍රජාතන්ත්‍රවාදී රටවල් තිබෙනවා. මේවා නිහඬ වීම එක්තරා විදිහක මේ චණ්ඩිකම ආක්‍රමණය කොමනක්. ගමේ චණ්ඩින්නේ හන්දි මේ ගමේ පාරත් බහිනකොට චණ්ඩියෙක් ඉන්නේ. එයාගෙන් අහන්න නැතුව යන්න බෑ කාටවත් එතන. එයාගෙන් අහන්න නැතුව ගේ හදන්නත් බෑ. එයාගෙන් අහන්න නැතුව පෙරහැර කරන්නත් බෑ. අන්න එවැනි තත්වයකට ලෝකය අද වැටි තිබෙන බවට පැහැදිලියි. දැන් මෙතනින් තව මතුවෙන තව ගැටලුවක් තමයි ඉරානයට විරුද්ධව ඇමරිකාව සහ ඊශ්‍රායලය නැගී සිටපු මොහොතේදී ඉරානය සමග පෙනී සිටි මිතුරන් දෙදෙනා. සාමික වශයෙන් රුසියාව සහ චීනය. ඔවුන්ගේ නිහඬතාවය තවත් අපු මේ ජාත්‍යන්තර ප්‍රතිකාවකට නැත්නම් ජාත්‍යන්තර තර්ජනයකට අපිව පල්ලු කරලා තිබෙන බවයි මට තේරෙන්නේ. ඔබ කියන කාරණෙත් එක්ක දැන් ඉරානයේ විතරක් නෙවෙයි ඊළඟට තවත් රටවල් මේ වගේ අවදානමකට එහෙම නැත්නම් මේ වගේ අර ඔබ කිව්ව චන්දි පාට් එකට ලක් වෙන්න පුළුවන් නේද? පැහැදිලිවම මම හිතනවා මේ මොහොතේදී මේ මම හිතන හැටියට මගේ උපකල්පනය නම් දැන් ඉරානයේ මේ තත්ත්වයට පත් කරන්නට අයතුල්ලා කොමෙනි උදේ යාඥාවට ගිහිල්ලා ඇවිල්ලා තමන්ගේ කණ්ඩායම හමු වෙනවයි කියන එක සම්පූර්ණ ඇතුලෙන් ආපු තොරතුරක්. හරි? දැනට මතුවී තිබෙන තොරතුරු අනුව ඉරානය තුල ඇමරිකාවට සහයෝගය දක්වන ඔත්තු සේවාව කරන දහස් දහකට වැඩිය පිරිසක් ඉන්නවා. ඔවුන් සපයන තොරතුරු මත තමයි ඔත්තුන් මත තමයි ඊශ්‍රායලය සහ ඇමරිකාව මේ ප්‍රහාරය ගෙනියන්නේ. දැන් යුක්‍රේනය මේ රුසියාව යුද්ධයකට පැටලලා ඉන්නවා අවුරුදු 4මාරක් වෙනවා. එතකොට රුසියාවට සැකයක් ඇති වෙන්න පුළුවන්. රුසියාව තුල ක්‍රෙම්ලිනය තුල මොස්කව් තුල ඇමරිකානු සහයෝගය දක්වන කී දෙනෙක් ඉන්න පුළුවන්. ඔය බිහිතිය මම හිතන්නේ චීනට තියෙනවා. ඔය චීනය කියන්නේ ඔබ දන්නවා දැන් අවුරුදු 70 තිස්සේ කවදාවත් අතිවරණයක් තියපු නැති රටක්. එක පක්ෂයකින් පාලනය වෙන රටක්. එතකොට ඒ අය තොරතුරු පාලනය කර තොරතුරු ගලා යාම පාලනය කරනවා. Google නැහැ. WhatsApp නැහැ. එතකොට මේ කොමියුනිස්ට් පක්ෂයේ විසින් කරන ඒ පාලනයට විරුද්ධව මධ්‍යම පන්තිය හා බුද්ධිමතුන් නැගී හිටපු අවස්ථා අපි දකිනවා අනිවාර්යයෙන්ම චීනය. එතකොට චීනය ඇතුලේ නායකත්වයත් මේ පිළිබඳ එක වතාවට මේකට ඇතුල් නොවි බය හිතනවා ඇති ඒගොල්ලන්ට. දැන් චීනයේ මාස දෙකකට විතර කලින් 100 දෙනෙක් ඒගොල්ලන්ගේ හමුදා නායකත්වයෙන් නිර්පැහැරිය අලුත් අයපත් කළා. මේ පෙරණිමිති දන්නේ නැහැ. ඒගොල්ලෝ දැන් සැකහිතුවක් දන්නේ නැහැ මේක නෙට්වර්ක් එකක් තියෙනවා. ඒක නිසා කිසිදු රටක් මේ මොහොතේ තමන්ව ආරක්ෂා කරගන්න උත්සාහ කරනවා මිසක් මේ ජාත්‍යන්තර මැදිහත්කරුවෙක් හැටියට ඇතුල් වෙන්නට බැරි අවස්ථාවක තමයි ට්‍රම්ප් සහ ඔහුගේ මේ පාලනය ගෙනියන්නේ. දැන් මෙතන තිබෙන මට හිතෙන්නේ ට්‍රම්ප් පාලනයේ මුරුදු කටහඬ නැත්නම් විරාට ඒ මුරුදු කටහඬත් අපිට උගාක්ම තරයි. නමුත් රූබියෝ ඔහුගේ ස්ටේට් සෙක්‍රටරි අන්තර්ජාතික කටයුතු පිළිබඳව විදේශ ඇමති වගේ කටයුතු කරන කෙනා. රූබියෝ විතරයි සමහර වෙලාවට ඔහුට ලකින් සම්භවයක් තියෙන්නේ. ඔහු විතරයි මම හිතන්නේ යමෝ විදියක රෂනල් ටොක්
hopeful talks කරන එකමෙක් කෙනා. අනිත් අය ඔක්කොම මිලිටරිමය භාෂාව කතා කරනවා. ඒ නිසා මේ යුද්ධය පිළිබඳව අපට හෙට දවස කුමක් වේද කියන එක පිළිබඳව කිසිදු දේශපාලන මේ කුලකයකින් දේශපාලන දර්ශනයකින් වටහා ගන්නට බැරි උපකල්පනය කරන්නට පුළුවන් මේ වෙයි කියලා අපට උපමා දෙන්න පුළුවන් වෙයි. නමුත් හෙට කුමක් වේද කියන එක පිළිබඳව අපට තවමත් නිශ්චිත නැති අවස්ථාවක් අපි. freei.lk